ආයුබෝවන් සියලුම දෙනාට. අපි අද ආවේ දෙනියාවේ මොරවක තියෙන ගුරුබෙවුල පාක් එකට. මෙතන තියෙන ස්වභාවිකව හදපු පිහිනුම් තටාකයක්. අපි ඒකට යන පාර තමයි ඉන්නේ. පාරෙන් වාහන නවත්තලා මීටර් 300ක් විතර ඇතුළට යන්න ඕනේ එතන තටාකෙට. ගොඩක් ලස්සනයි එතන. යන අතරතුරේ සාදික්ක වගාවක් හම්බුණා. මේ තියෙන සාදික්ක, මේ සාදික්ක ගෙඩි හැදිලා තියෙන්නේ. මෙතන තනිකරම කුඹුක් කැලයක් තියෙන්නේ. කුඹුක් කැලේ මැද හැදලා තියෙන මෙතන මේ ඩේ අවුට් එකක් ගන්නවා නම් එතන පහසුකම් සලසලා දීලා තියෙන බුෆේ සෙට් එකක් සමග. ඒ වගේම මේක ඉස්මත්තේ තමයි අපේ තටාකය තියෙන්නේ. මේ තටාකය අඩි දෙකහමාරයි. ඒක අර බැම්මෙන් පහළට වැටුනම ගැඹුරයි, ලයිෆ් ගාඩ්ලා නෑ, බලා ගන්න පොඩි අය. මේකේ මුල් ටික විතරයි අඩු, අඩි 4යි. අර හෙට වැඩි වෙනවා 5 අඟල් 2ක් වෙනකන්.